කොහොමද ඔයගලන්ට? ඉතින් අද මම මේ ඇවිල්ලා ඉන්නේ Whitireia කැම්පස් එකට Wellington වල තියෙන. ඉතින් මේකත් ඇවිල්ලා ලොකු කැම්පස් එකක්, පොලිටෙක්නික් එකක් ටිපු ගංගකින් කරන. ඉතින් අද අපි කතා කරනවා Ruwan එකයි Clement එකයි. ඒ දෙන්නම අපේ ILTS overseas education ආයතනයෙන් ආව ස්ටුඩන්ට්ස් ලා දෙන්නෙක් කරන්නේ Master of Management, right? දෙන්න Master of Management, right. ඉතින් අපි කතා කරලා බලමු so far ඒගොල්ලන්ගේ experience එක කොහොමද කියලා. ඒගොල්ලෝ ආවේ මම හිතන්නේ February intake එකට ආවේ දෙන්නම දැන් මාස 6ක් 7ක් වෙනවා මෙහි ඇවිල්ලා. ඉතින් අපි කතා කරලා බලමු ඒගොල්ලන්ගේ වචනෙන්ම ඒගොල්ලන්ගේ experience එක කොහොමද, ඕගලන්ට මොනවද මේකෙන් ගන්න තියෙන්නේ කියලා. ඒ Ruwan ඔයාගෙන් පටන් ගන්නම්කෝ. මට කියන්න ඉස්සෙල්ලාම මම ඉතින් කොහොමද කියලා අහන්න යන්නේ. දැන් මෙච්චර දැන් පැයක් විතර කතා කරලා හිටියේ අපි දෙන්න මේකද කියලා. කොහොමද ඔයාගේ experience එක? කොහොමද challenge එක නේ? වැදගත්ම දේ තමයි ආපු challenges මොනවද ආපු ගමන්? ඔව් ඇත්තටම මේ challenges කිව්වොත් මේ entire process එකම challenge එක. පටන් ගත්තා නේද? ඔව් මුලින්ම ඇත්තටම ලොකුම challenge එක තමයි ආවට පස්සේ තැනක් හොයාගන්න එක, accommodation එකක් හොයාගන්න එක. ඊට පස්සේ මොකක් හරි job එකක් හොයාගන්න එක දෙවෙනි challenge එක. ඇත්තටම දැන් අපි දෙන්න එකට ආවේ. එතකොට මේ ඒගොල්ලෝ ආවේ අපි ඔයගොල්ලෝ apply කරනකොට හිටියේ ඕමාන් වල. ඕමාන් වල අපි හිටියේ. ඉතින් පළවෙනි challenge එක උනේ අපිට ඉන්න තැනක් හොයාගන්න එක. ඉතින් ඒක අපි දෙන්නට නම් අපි දන්න යාළුවෙක්ගේ තැනක් සෙට් වුණා. ඒකින්ද ඒක එච්චර ලොකු අමාරුවක් වුණේ අපි දෙන්නට හොයාගන්න එක. හැබැයි ඒක සාමාන්‍ය තත්ත්වයක් නෙමෙයි. සාමාන්‍යයෙන් තැනක් හොයාගන්න එක ටිකක් අමාරුයි. ඒකෙදි ඉතින් හොයාගන්න වෙන්නේ ගොඩක් ඇඩ්වර්ටයිස්මන්ට් තියෙනවා. එතකොට ඔය සුපර් මාකට් වල වගේ දාලා තියෙනවා ඉන්න පුළුවන් තැන්, ඇකොමඩේෂන් තියෙන තැන්. ඊට අමතරව Airbnb එකක් දාගන්න පුළුවන් తాවකාලිකව. අපි දෙන්න මුලින්ම හිටියේ Airbnb එක. ඊට පස්සේ තමයි අපි යාළුවෙක්ගේ තැනක් ඇත්තටම හොයාගන්න තැනක් නැති වුණොත් Airbnb එකක් ෂෝට් ටර්ම් දාලා එන එක හොඳයි නේද? ඇත්තටම Airbnb එකක් දාලා එන එක ලේසි ඒකට. මොකද ඒතකොට අපිට කෙලින්ම එයාපෝට් එකේ එනකොට ඇවිල්ලා අපිට යන්න තැනක් තියෙනවා. නැත්තම් ඉතින් ආපු ගමන් පොඩ්ඩක් අතරමං වෙනවා වගේ එකක් වෙනවා මේ ඉන්න තැනක් නැතුව. Airbnb එකක් දාලා එනවා නම් ඒක තමයි හොඳම දේ. එතකොට පොඩි කාලයකට සතියකට වගේ දාලා આવොත් ඊට පස්සේ ඒ සතිය ඇතුළත තැනක් හොයාගන්න පුළුවන්. තැනක් හොයාගන්න මේ ගිහිල්ලා හරි බලන්න පුළුවන්, ෆිසිකලි බලන්න පුළුවන් නේ ඕගලන්ට මෙහි තියෙන තැනක්. මේ ට්‍රේඩ් මී එකේ එහෙම දාලා තියෙනවා, Facebook මාකට් වල දාලා තියෙනවා. තැනක් හොයාගන්න නැතුව නෙමෙයි, පොඩ්ඩක් ඇවිදලා කියලා පොඩ්ඩක් පොඩි මහන්සියක් දැම්මොත් අඩු ගානකට තැනක් හොයාගන්න පුළුවන්. මේ Clement එකට එකතු කරන්න දේවල් මොනවද තියෙනවද මේ නෑ මං හිතන්නේ ලොකුම challenge එක තමයි ඇත්තටම ඉන්න තැන. මොකද Ruwan කිව්වා වගේ ඒකනේ ඉම්පෝටන්ට්ම. තව එකක් තියෙනවා ඇත්තටම මේ අපිට මේ IRD එක ඕපන් කරගන්න. මොකද part time job එකක් කරද්දී ඕනම තැනක ඉතින් job එකට IRD එක ඉම්පෝටන්ට් නේ. ඉතින් ඒකට link වෙච්ච තව එකක් තමයි bank account එකක්. දැන් ඇත්තටම අපි දෙන්නට උනේ අපේ වීසා හම්බෙච්ච ගමන්ම online අපිට bank account එකක් ඕපන් කරන්න පුළුවන්. මං හිතන්නේ ඒක හොඳ point එකක්. මේ අපි මෙහෙ එනකන් ඉන්න ඕනේ නැහැ. ඉතින් මොකද අපිට තිබ්බා කියන්නේ අපිට ඔමාන් වල තිබ්බා අපිට පොඩ්ඩක් ෆන්ඩ් එකක්. ඒක අපිට ලංකාවට ගෙනියන්න නැතුව කෙලින්ම මෙහෙට ගෙන්න ගන්න උමනාවක් තිබ්බා. ඒ තිබ්බ සිටුේෂන් එකත් එක්ක. ඉතින් එතනදී අපි account එක ඕපන් කරලා ඉතින් ඇක්ටිවේට් කරන්න ඕනේ මෙහා ආවට පස්සේ. ඉතින් එතනදී අර ඇඩ්‍රස් ප්‍රූෆ් එකක් උනේ. ඉතින් ඇත්තටම ඒ තැනදී අපිට කොලෙජ් එක ගොඩක් හෙල්ප් කරා. කොලෙජ් එකෙන් කන්ෆර්ම් කරා අපේ ටෙම්පරරි ඇඩ්‍රස් එක. ඒක බැංක් එක ඒක අනිවාර්යයෙන්ම හොයන ඇඩ්‍රස් ප්‍රූෆ් එක නේ. ඔව්. ඉතින් ඒක ඉම්පෝටන්ට්. මොකද ඒක අනිවාර්යයෙන්ම ඕනේ ඔයාට IRD ඕපන් කරන්න. IRD එක ඊට පස්සේ ඕපන් කරන එක ඒක ලොකු දෙයක් නෙමෙයි. දැන් ඔන්ලයින් ප්‍රොසෙස් එකත් එක්ක දවසින් දෙකෙන් IRD එක ඕපන් කරගන්න පුළුවන්. එඩිට් කරගන්න නේ. මේ අසයින්මන්ට්ස් එහෙම අමාරුද මේ කරන ඒවා? එහෙම ලංකාවේ ඩිග්‍රියක් කරලා එහෙම එන කෙනෙකුට එහෙම ලොකු අමාරුවක් නැහැ. ඒක අර අපි පොඩ්ඩක් ඒගොල්ලන්ගේ පැටර්න් එක ලෙක්චර්ස්ලාගේ එක්ස්පෙක්ටේෂන් එක අයිඩෙන්ටිෆයි කරගත්තට පස්සේ එහෙම ලොකු අමාරුවක් නැහැ. විශේෂයෙන්ම ලංකාවෙන් එන අයට නම් මම හිතන්නේ එහෙම ඒක චැලෙන්ජ් එකක් කියලා. එක්සාම්ස් නෑ අසයින්මන්ට්ස් බේස් අසයින්මන්ට්ස් කරන්න තියෙන්නේ නේ. මේ ලෙක්චර්ස් ලගෙන් සාමාන්‍ය කොහොමද මෙහි අපි දැන් ගත්තොත් කැම්පස් එකේ ස්ටාෆ් එක ලෙක්චර්ස් ලා ගත්තොත් සපෝටිව් ද ඒගොල්ලෝ? ඒගොල්ලෝ ඇත්තටම සපෝටිව්. ඒ කියන්නේ දැන් ඔයා හાર્ඩ් වර්ක් කියලා ඒගොල්ලොන්ට තේරෙනවා නම් ඉතින් ඇත්තට මම නම් කියන්නේ කිසිම දෙයක් ලේසියට ගන්න අරකයි. අපි ඉගෙන ගන්න නම් ආවේ අපි ආපු වැඩේ හරියට කරගෙන ඉන්න ඕනේ. පොඩි ගානක් වියදම් කළා නෙමෙයි එන්නේ. ඔව්. ඉතින් අසයින්මන්ට්ස් එහෙම ඇත්තටම ඩියු ඩේට්ස් පරක්කු කරන්නේ නැතුව වෙලාවට දුන්නා. ඉතින් වෙලාවට මේව කරා. ඉතින් එහෙම වුණොත් ඉතින් ලෙක්චර්ස් ලගෙන් ගොඩක් සපෝට් එකක් තියෙනවා. ඔය ගොඩක් අය කරගන්න මිස්ටේක් එකක් තමයි අර ජොබ්ස් හම්බුනාම ගොඩක් ජොබ් එක පස්සේ යනවා සමහරවිට ස්ටඩීස් ෆෝකස් කරන්නේ නැතුව. ඒක ලොකු වැරද්දක්. ඒක ලොකු වැරද්දක්. මොකද එහෙම කරොත් මතක තියාගන්න මේක හරියට කරේ නැත්නම් ඔයාලට පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එක දාන්නත් බෑ. හරි? ඉතින් ඒක නිසා මේ ජොබ්ස් කරාට කමක් නැහැ. ඒක හරි බැලන්ස් එකේ කරන්න ඕනේ. සමාන දාන්න කට්ටිය ඉන්න ඕන තරම් ජොබ්ස් එක ගන්නට ලස්සනට මැනේජ් කරන් යනවා. නමුත් ඒ වුණාට ඒක ඕවර් යන කට්ටිය ඉන්නවා. අර සල්ලි අතට හම්බෙන්න ගත්තාම නිකන් ඒක පස්සේම යන කට්ටියත් ඉන්නවා නේ. ඔව් ඒක හරි. දැන් අනිත් එක ලොකුම දේ දැන් මිගේ හොඳ පොයින්ට් එකක් අපි හොඳට මතක තියාගන්න අපි 20 hours නේ වර්ක් කරන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ ඒ රිස්ක් එක ගන්න රකයි කවදාවත් තව ජොබ් එකක් පර්සනලි ඇත්තටම මට නම් ඒක හරි මේකක්. මොකද නිකන් හරි ඒක වුණොත් එහෙම වාගේ එන්ටයර් මේකම ස්පොයිල් වෙනවා.
ඉතින් 20 hours වැඩ කරලා ඉතින් අපු වැඩේ හරියට කරගෙන හිටියා නම් ඊට පස්සේ ලීගලි මාර අවුරුදු 3ක් හම්බ වෙනවා නේ පොඩක් අර චුට්ටක් කාගෙන ඉන්න තියෙන්නේ මේ ටික. එතකොට මේ part time jobs නේ ඊළඟට කට්ටියම දැන් බලන් ඉන්නට තියෙන ප්‍රශ්නේ තමයි ඊළඟ ප්‍රශ්නේ part time job එකක් හොයාගන්න අමාරුද කොච්චර කාලයක් යනවද ඔය වගේ ප්‍රශ්න. ඔය දෙන්න කොහොමද ඒක ෆේස් කරේ? ජොබ් එකක් හොයාගන්න එකේදී අත්‍තරම අපි හිතන්න අරකයි මේ අපි සමහරවිට ලංකාවේ ඉඳලා එන්නේ මැනේජරියල් ලෙවල් ජොබ් එකක් කරලා එහෙම එතකොට අපිට ආපු ගමන් ඒ ලෙවල් එකට යන්න බෑ කොහොමත් ඒක ටික කාලයක් යනවා එතකොට අර අපි දැන් එක්ස්පෙන්ස් කවර් කරගන්න අපි මොකක් හරි කරන්න ඕන ඒකින් හින්දා අර සමහරවිට අපිට සම්පූර්ණයෙන්ම අපිට අදාළ නැති ජොබ් එකක් මුල හරියදී කරන්න වෙන්නේ ඒ වගේ එකක් හම්බුණත් ඒක අපි කරන්න ඕන ඒක තමයි හොඳම දේ නැත්තම් අපි අතේ තියෙන ගාන විදන් වෙනවා මේ සාමාන්‍ය ලිවිං කොස්ට් එකට ඒ හින්දා සමහරවිට සුපර් මාකට් එක හරි කොහේ හරි Tamanට හම්බ වෙන ඕන එකක් කරන්න පුළුවන්. ඒකේ තියෙන වාසිය තමයි දැන් මොකද අපි ඉංග්‍රීසි කතා කරාට අපි මෙහි භාවිතා වෙන විදිය වෙනස්. කල්චර් එක වෙනස්. ප්‍රොනවුන්සියේෂන් වෙනස්. එතකොට එයාලා සමහරවිට කියන්නේ ගොඩක් දේවල් ඉන්ඩයරෙක්ට්ලි. ඒ වගේ දේවල් අල්ලගන්න අපි ඒගොල්ලොත් එක්ක මූව් වෙන්න ඕන. ඉතින් ඉගෙන ගන්න බෑ නේ මොනව කරන්නද? එතකොට අපි දැන් එහෙම මැනේජරියල් ලෙවල් ජොබ් එකට ගියත් ඒක චැලෙන්ජ් එකක් වෙනවා. අපිට අර එක්ස්පීරියන්ස් එක ඒ කතා කරන විදියේ කල්චර් එකේ නොලෙජ් එක නැතුනොත් එහෙම. ඒකට හොඳම දේ තමයි අපි හම්බෙන මොකකට හරි ජොබ් එකකට ගියාම අපිට එක්ස්පීරියන්ස් එක එනවා. ලොකු රිස්ක් එකක් නැතුව අපිට ඒ එක්ස්පීරියන්ස් එක එනවා. ඒක පහසුවක් වෙනවා හොඳ ජොබ් එකකට යන්න. අනිවාර්යයෙන් කියන්නේ නිකන් හරි අපි හිතමු ඔයගොල්ලෝ මේ අද ඇවිල්ලා හෙට මැනේජර් ජොබ් එකක් දෙනවා කියලා. නමුත් ඒ ජොබ් එකේ ඔයගොල්ලන්ට සර්වයිව් වෙන්න අමාරු වෙනවා. අර මොකද කල්චර් එක දන්නේ නැහැ මෙහි මිනිස්සු මැනේජ් කරන විදිය දන්නේ නැති නිසා ඒ චැලෙන්ජ් එක අනිවාර්යෙන්ම එනවා. ඒක වැඩි කල ඉන්න බෑ. කියන්නේ මෙහි ඉන්න මිනිස්සු අනිත් පැත්තට ෆයර් වෙනවා. ඕක ඒ විදිහට මැනේජ් කරන්න ගියොත්. මොකද ඒ ටික අල්ලගත්තොත් අපිට ඒගොල්ලන්ට කිට්ටු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් මැනේජ්මන්ට් ස්ටයිල් එක මාර වෙනස්. ඒක මේ අපේ ලංකාවේ මිනිස්සු මැනේජ් කරන විදිහට අපේ නිව්සීලන්ත මිනිස්සු මැනේජ් කරන්න බෑ. ඒක මාර වෙනස්. ඒක ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේ ක්ලෙමන්ට් මොන හරි තියෙනවද ඒක part time job සම්බන්ධයෙන් කියන්නේ? ඔව් එතනදී මට ලොකුම දේ මට දෙන්න තේරිච්ච විදිහ මාස 6 වාගේ ඇටිටියුඩ් එක ගොඩක් ඉම්පෝටන්ට්. මේ කරන ජොබ් එක අදාළ නැහැ. වා කරන මොකක් වෙන්න පුළුවන් කැෆෙටේරියාවක් වෙන්න පුළුවන් කොහේ වුණත් කරන ජොබ් එක අදාළ නැහැ. උනා වගේ ඇටිටියුඩ් වා හරියට වැඩ කරනවා කියලා පෙන්නනවා නම් ඉතින් ඇත්තට මේගොල්ලෝ කැමති ගොඩක්. තව පොඩි පොයින්ට් එකක් තියෙනවා රුවන් කියූප් එකටම. ඇත්තටම දැන් අපිට ගොඩක් අපි ඉන්න එම්ප්ලොයර් ඇත්තටම ඔෆර් කරනවා ඔන්ලයින් වැඩ කරන්න. මම දැන් පර්සනලි මම වාගෙනුත් හෙල්ප් ගත්තා මේ අපිට අපේ ඔමාන් එම්ප්ලොයර් එම ඔෆර් කරා. ඉතින් වාට මතකද දැන් වා ඒ වෙලෙදි කිව්වා ඒ ඔප්ෂන් එක ගන්න එපා. එළියට යන්න ගිහිල්ලා මිනිස්සුත් එක්ක එක්ස්පෝස් වෙන්න. ඒ කල්චර් එක ඒක ඇත්තට මේක ඉම්පෝර්ටන්ට් මාර විදියට මේ මගේ කියපු එක හරි නේද? හරියටම හරි මේක. හරියටම හරි. මේ ඉතින් ඒක ඉම්පෝර්ටන්ට් මොකද එතනින් පස්සේ වා දැන් පෝස්ට් වර්ක් වීසා එකේ වාගේ ෆීල්ඩ් එකට ආය යනවා නම් බැක් ටු ආවර් ප්‍රොෆෙෂන් එකට යනවා නම් එතනදී මාර ඉම්පෝර්ටන්ට්. හැබැයි එතනදී අනිත් එක කවුන්ට් වෙන්නේ නැහැ වා කොහෙද වැඩ කරන කියන එක. අන්න ඒක. වා මෙහෙ වැඩ කරලා එක්ස්පීරියන්ස් එක තමයි ඉතින් මේ රට ඇතුලේ ගන්න එක්ස්පීරියන්ස් එක තමයි වැදගත්. ඉතින් කවුරු හරි කෙනෙක් හිතනවා නම් මට හරි අපි තුමු සමහරවිට සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර්ස්ලා පවා ඉන්නවා. මගේ දැන් කරන්ට් එම්ප්ලොයර් මට ජොබ් එක කරන්න දෙන ඔන්ලයින් ප්‍රශ්නයක් නැහැ කියලා. ඒකට මම කියන දේ තමයි කරන්න එපා. ඔයා අයිසොලේට් වුණොත් කොහේ හරි තැනකට පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකේදී ජොබ්ස් හොයන්න එළියට එනකොට ප්‍රශ්නයක් එනවා. මොකද ඔයා මේකේ මූව් වෙලා නැහැ මෙතන. නේ? ඒ ප්‍රශ්නේ එනවා මාර විදිහට. ඒක නිසා ඒ ඔප්ෂන් එක යන්න එපා. ටික ඕනනම් මාසයක් දෙකක් කරලා ඉතින් අර අයින් වෙන විදිහක් තියෙනවනේ කම්පැනි එකෙන්. ඉතින් ඒක නිසා ගත්තර කමක් නැහැ. එතනින් එහාට කරන්න එපා. පුළුවන් තරම් මොකක් හරි ජොබ් එකක් කරලා තමන්ගේ එක්ස්පීරියන්ස් එක මෙහි ඇතුලේ රට ඇතුලේ ප්‍රොෆයිල් එක හදා ගන්න ඕනේ. තව පොඩි දෙයක් ජොබ් එකට මදාලු මේ පුළුවන් නම් ඇත්තටම අපිට ශ්‍රී ලංකන් ලයිසන් එකෙන් ඇත්තටම 1 year drive කරන්න පුළුවන්. තව පොඩි දෙයක් ඇත්තටම පුළුවන් ඉක්මනට ඩ්‍රයිවිං ලයිසන් එක ගන්නවා නම් මොකද මේ ආවට පස්සේ නේ ඔව් අමාරු නේ. ගොඩක් අමාරු නෑ. මොකද ලයිසන් එක හැමතැනටම ඕනේ නේ. හැමතැනටම ඕනේ. ස්පෙෂලි ඇත්තටම ඒක එක්තරා විදිහට ඩෙන්ටිටි එකක්. අපිට මෙහෙ දැන් ඩෙන්ටිටි එකක් නෑනේ කිසිම. ඉතින් ඒක පාස්පෝර්ට් එකත් යන තැන උස්සන් යන්නත් බෑ. බෑ. ඉතින් හැම ජොබ් එකම ගොඩක් වෙලාට අහනවා ඊවන් මේ පාර්ට් ටයිම් සමහර ඒවාට අහනවා මේ ෆුල් මේ ලයිසන් එක තියෙනවද ෆුල් ටයිම් ලයි කියන්නේ මොකද ෆුල් ලයිසන් එක තියෙනවා කියන්නේ මාර ක්වොලිෆිකේෂන් එක. මාර ක්වොලිෆිකේෂන්. මම ඒකට තව පොඩි දෙයක් ඇඩ් කරන්න ඔය මැනේජ්මන්ට් කරන අය විශේෂයෙන්ම පුළුවන් නම් මෙහි ආවට පස්සේ ෆෝක්ලිෆ්ට් ලයිසන් එකක් ගන්න. හරිද? විශේෂයෙන්ම ලොජිස්ටික්ස් සප්ලයි චේන් පැත්තේ ඉන්න කට්ටිය ෆෝක්ලිෆ්ට් ලයිසන් එක ගන්න මමත් ඒක අරගෙන තියෙන්නේ. ඒක මාර ප්‍රයෝජනවත්. මොකද නැත්තම් ඒගොල්ලෝ වෙනම කෙනෙක් හයර් කරන්න ඕනේ ඒකට. රයිට්? ඔයාට එහෙම එකක් ඔයාගේ CV එකේ තියෙනවා කියන්නේත් ඔයාට ෆෝක්ලිෆ්ට් ලයිසන් එක තියෙනවා කියලා ඒකත් ක්වොලිෆිකේෂන් එකක්. අනිවාර්යයෙන්. ජොබ් එකට අදාළව තව පොඩි පොයින්ට් එකක් ඇඩ් කරන්න මේ දැන් අපිට මෙහි රිෆරන්ස් කියන එක මාර වැදගත්. අපි පෝස්ට් ස්ටඩි වර්ක් වීසා පීරියඩ් එකේදී අපි ජොබ් එකකට යනකොට අපිට රිෆරන්ස් ඕන වෙනවා. කියන්නේ මෙහි රිෆරන්ස් අනිවාර්යෙන් අඩුම ගානේ දෙන්නෙකුට කෝල් කරනවා. එතකොට අපි හම්බෙන මොකක් හරි ජොබ් එකේ කරනවා කියන්නේ අපි රිෆරන්ස් එකක් හදා ගන්නවා. හොඳ රිෆරන්ස් එකක් හදා ගන්නවා. එතකොට ඒක අපිට පහසුවක් වෙනවා ජොබ් අලුත් ජොබ් එකකට ගිහිල්ලා ඒගොල්ලෝ රිෆරන්ස් අහද්දී අපිට කලින් වැඩ කරපු තැන රිෆරන්ස් දෙන්න පුළුවන්. එතකොට හොඳ රිලේෂන්ෂිප් එකක් තියාගෙන යන එක මාර වැදගත්.
මේ ඒකත් සෑහෙන වැදගත් පොයින්ට් එක අපි ජොබ් එකකට කවදාද ජවස්කර් ජොබ් එකක් කරන්න යද්දී ඒ රිෆරන්ස් එකේ සෑහෙන වැදගත්. right thank you very much. එතකොට දැන් ඇත්තටම කොහොමද දැන් මේ දින ඇවිල්ලා මාස 6ක් කතා කරනවා තාම ඉතින් එක්ස්පීරියන්ස් කරගෙන යනවා so far so good. ඒ කියන්නේ ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ positive attitude එක තමයි හැම දෙයකටම නේ. දැන් දෙන්න කතා කරනකොටත් මට ඇවිල්ලා හම්බෙනකොට මටත් සන්තෝෂයි. ඉතින් මේ process එක කරපු කෙනෙක් එක්ක ඒගොල්ලොත් එක්ක එකතු වෙලා ඒගොල්ලෝ දැන් ඉන්න තැන ගැන තව ලොකු තාම යන්න තියෙනවා. ඉතින් මම හැමතිස්සෙම ටච් එකේ ඉන්නවා. මම ඇතුළ අපේ ටීම් එකම. ඉතින් මට කියන්නකෝ ඕගොල්ලන්ගේ මේ තාක් වෙනකන් ඔගොල්ලෝ අපිත් එක්ක වැඩ කරන්න පටන් ගත්තේ ඔය දෙන්න ඔමාන් ඉන්නකොට. S2කට දැකලා තිබ්බේ නෑ. right? අපි හම්බුනේ වගේ වීසා එක ඇවිල්ලා මම ලංකාවේ ඉන්නකොට අපි එතනදී තමයි හම්බ වුනේ. මට පොඩ්ඩක් කියන්න ඇඩ්මිෂන් ටීම් එකෙන් පටන් ගත්තා මම හිතන්නේ අපේ කන්සල්ටන්ට් කෙනෙක්ගෙන් පටන් ගත්තාම නයන්තාර හරි කවුරු හරි සම්මානය හරි ඔයගොල්ලන්ගේ මම හිතන්නේ කරේ. එතන ඉඳන් මෙතනට එනකන් ආපු ඒ ගමනේ අපිත් එක්ක වැඩ කරපු එක්ස්පීරියන්ස් එක පොඩ්ඩක් බලන් ඉන්න හැට ෂෙයා කරන්න ඔයගොල්ලන්ගේ ජෙනුයින් ෆීඩ්බැක් එක. ඔව් ඒකෙදි ඇත්තටම ILTS ටීම් එකට ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕන. අපිට ගොඩක් මුල ඉඳලා මේ ප්‍රොසෙස් එක ගැන අපිව ගයිඩ් කරා. චැලෙන්ජින් ප්‍රොසෙස් එක මාර චැලෙන්ජින් ඒක වෙනම කතාවක්. එක අප් ඇන්ඩ් ඩවුන් සෑහෙන තිබ්බා. නමුත් ඒ වුණාට අර ටීම් අපි ඔක්කොම එක ටීම් එකේ වගේ ප්‍රොසෙස් එක පටන් ගත්තාම. ඔව්. ටීම් එකක් ඇතුලේ ප්‍රශ්න තියෙනවා. ඒක වෙනම කතාවක්. නමුත් ඒ වුණාට ඒක ඉස්සරහට යන එකනේ වැදගත්ම දේ. ඔව්. ඒකෙදි ඇත්තටම ඒගොල්ලෝ මුල ඉඳලාම ටීම් එකම අපිට කිව්වා මේක තියෙන චැලෙන්ජස් කිව්වා මේකන් අර බොරු ප්‍රතිරූපයක් මවන්න නැතුව ඇත්ත කතාව කිව්වා මේක අමාරුයි ඇත්තටම ඒ වුණාට කරන්න පුළුවන් දෙයක්. ඒකේ ඒ අර නිවැරදි මේ අන්ඩර්ස්ටෑන්ඩින් අපිට මුලින්දලම දුන්නා. ඒක සෑහෙන වටිනවා. එතකොට ඩොකියුමන්ටේෂන් ප්‍රොසෙස් එකේ වුණත් මොනවද කරන්න ඕන මොනවද කරන්න ඕන නැත්තේ කොහොමද ඩොකියුමන්ට්ස් හදන්නේ කියන්නේ ඒ කියන්නේ A to Z සෑහෙන ගයිඩ් කරා ටීම් එක. ඩොකියුමන්ටේෂන් පාර්ට් එක කොච්චර අමාරුද කියලානේ කොච්චර දේවල් ඉල්ලනවද කියලා. සමහරලාට අපිට දැන් විනෝල එහෙම අපෙන් කතා කරලා ඩොකියුමන්ට්ස් අහද්දී සමහර දේවල් අහද්දී අපිටම පොඩ්ඩක් අප්සෙට් මොකටද මේක ඉල්ලන්නේ මේ ෆීලින් එක එනවා මේ මොකටද මේවා ඉල්ලන්නේ කියලා හිතෙනවා නේ. ඉතින් මේ සමහරලාට මට මතකයි මේ අපි සහෝදර සහෝදරයන්ගේ මේ ඩොකියුමන්ට්ස් පවා ඉල්ලුවා. ඒගොල්ලන්ගේ උපැන් සහතික අපි කල්පනා කරනවා දැන් මම රට යන්නේ මොකටද ඒගොල්ලන්ගේව දෙන්නේ කියලා. ඇත්තට මේක ඕන. ඒක ඒ හින්දා තමයි මේ වැඩේ ස්මූත්ලි ඒක තමයි කිසිම අවුලක් නැතුව වීසා එකක් දෙන්නේ කියලා. ඉතින් ඒකට ඕන කෙනෙකුට අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ ILTS ටීම් එක. ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලන්ට ප්‍රොසෙස් එක ගැන A to Z අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙනවා. ඒ හින්දා තමයි මම හිතන්නේ සක්සස් රේට් එක දැන් 90% බව තියෙනවා දැන්. ඉතින් මේ ඒක ඒ ක්‍රෙඩිට් එක යන්න ඕන ILTS ටීම් එකට ඕන අපිට ඒක තව කෙනෙකුට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඇත්තටම මේගොල්ලෝ ප්‍රොසෙස් එක හොඳටම දන්නවා. ළමයින් අමාරු දාන්නේ සල්ලි බලාගෙනම නෙමෙයි. ඒගොල්ලෝ ඇත්තටම මේක ළමයින්ට ඒගොල්ලන්ගේ ඒගොල්ලෝ එන වැඩේ කරගන්න සපෝට් එකක් දෙනවා. ඒක සෑහෙන ඇප්‍රිෂিয়েට් කරනවා. අතනකොත් ඒක අර මේ වීසා ප්‍රොසෙස් එකෙන් පස්සේ නවතින එකක් නෙමෙයි මම හැමතිස්සම කියන්නේ ඒකයි. නැත්තම් මේ අද වුණත් මම මෙතනට ආවේ දැන් මේ දෙන්නව බලලා මේ වීඩියෝ එකක් කරලා මේක යන එකට වඩා මොකද මගේ හිස්ටරි එකේ අපේ ස්ටුඩන්ට්ස්ලාත් එක්ක බැලුවොත් මම ඉතින් පුළුවන් තරම් ඒ කියන්නේ අපිට චැලෙන්ජස් ආවා. මට මාර විදිහට මේ කොවිඩ් කාලේ ගොඩක් අය කන්ටැක්ට් කරගන්න බැරි වුණා. නමුත් ඒ වුණාට අර එතනින් එහාට ඔයගලගේ ප්‍රෝග්‍රස් එකත් එක්ක ඔයගොල්ලොත් එක්ක හැමතිස්සම ඉන්න එක මට මාර වටිනවා. ඒ ඉන්න එක. ඒක නිසා මේ ඒක මගේ මෙතනින් නවතින්නේ නැහැ. කවදාද ඔයගොල්ලෝ වර්ක් වීසා දානකොට PR දානකොටත් මට කියන්න පුළුවන් නම් මෙන්න මේ කෙනාට තමයි ඔයගලන්ට යන්න ඕනේ කියලා. ඒක තමයි හරි ගයිඩන්ස් එකක් කෙනෙක්ට දෙනවා කියන්නේ. මොකද මට මගේ තියෙන එක්ස්පීරියන්ස් එක. ක්ලෙමන්ට් මොකද කියන්නේ? නෑ ඇත්තටම රුවන් කියපු දෙයටම තමයි මේ පොඩ්ඩක් එකතු කරා නම් ඉතින් throughout the process ඇත්තටම ලොකු support එකක් හම්බුණා. ඒ documentation part එක මේක කිව්වාගේ ලේසි දෙයක් නෙමෙයි ඉතින්. ඒතනදී හරි අපි දැනගන්න ඕනේ big picture එක. plan කරලා හරියටම මේ documents visa ඔයගොල්ලෝ intake එකක් target කරනවා February intake එක නම් ඒ කාලේට හරියන්න mature වෙන funds ටික හරියට plan කරගෙන ඒක important. ඉතින් ඒකෙදි ලොකු support එකක් හම්බුණා and visa process එක විතරක් නෙමෙයි අත්තට ඊට පස්සේ වුණත් දැන් ජොබ් වලට හැම දෙයකටම ඉතින් මට මේ ජොබ් වලට කියන්නේ අත්තට මොකද ඒගොල්ලන්ගේ ටැලන්ට් එකෙන් ජොබ් එක හොයාගන්නේ. නමුත් ඒ වුණාට මොකක් හරි දෙයක් මගෙන් ඇහුවොත් මම අනිවාර්යයෙන්ම නේ කොච්චර බිසි වුණත් මට ඉතින් ටයිම් එක හම්බෙච්ච ගමන් මම ඔයගොල්ලන්ට රෙස්පොන්ඩ් කරනවා. මොකද ඒ කමිට්මන්ට් එක මම ඇත්තටම මම අපේ ටීම් එකට මම කියලා තියෙන්නේ පැය 24ක් ඇතුළත ගෙට් බෑක් කරන්න ඕනේ කියලා ඉන්ක්වයරි එකට. අමාරුයි ඒක කරන්න. ඉතින් ඒක කියලා මමත් ඒක පුළුවන් තරම් කරන්න try එකක් දෙනවා. ඔයගොල්ලෝ ගියාට පස්සේ වුණත් මම ඒකේ මාර try එකක් දෙනවා ඒක කරන්න. ඉතින් එහෙම හින්දානේ අද අපි මෙහෙම වෙලා ඇත්තටම ගොත් කතා කරන්නේ. අනිවාර්යයෙන්. ඒකේදී අර family visa එකේදී වුණත් අපි ඒක කියන්න බෑ. මේ දෙන්නගම දැන් family එකක් දැන් ඇවිල්ලා තියෙනවා. අපි ILTS overseas education ආයතනයෙන් තමයි ඒකත් කරේ family visa එක. ඉතින් දැන් ඒගොල්ලොත් ඇවිල්ලා ඉන්නේ. ඒක ගැන මොකද දන්නේ? දැන් ඒගොල්ලොත් ඇවිල්ලා නේ. ඔව් ඇත්තටම ඒගොල්ලෝ දැන් ඒ process එක අමාරු නේද? family visa process. නෑ ඇත්තටම අමාරු නෑ. එකම දේ අර documents ඔක්කොම මාස දෙකක් තුනක්. හරියටම මාස දෙකක්. මාස දෙකයි. මාස දෙකකින් ඒගොල්ලන්ගේ family එක visa
එක approve වුණා. 8 weeks හරියටම 8 weeks වලදී දෙන්නගේම family එක. ඉතින් ඇත්තටම දැන් අපි families ගත්තොත් එහෙම ගොඩක් close එහෙදිත්. ඔව්. ඉතින් දැන් මෙහෙ ඇවිල්ලත් ළමයි වුණත් ඒගොල්ලෝ enjoy කරනවා. ඒගොල්ලෝ miss වෙන්නේ නැහැ නේද? ඒගොල්ලෝ ඉන්නෝනේ. ඔව්. ඉතින් ඇත්තටම හොඳ support එකක් හම්බුණා. ඉතින් thank you very much. thank you ඔක්කොම මුළු team එකටම thank you ඔයගොල්ලන්ගේ feedback එකට. ඉතින් right මම මෙතනින් එහාට වැඩි කතා කරන්නේ නැහැ. මොකද අපිට තවත් යන්න තියෙනවා මේ ගමනේ. ඉතින් මම ඔය දෙන්නටම wish කරනවා wish you all the best. Ruwan ඒ වගේම Clement ඔය දෙන්නට ඉතින් අපි තව ඉස්සරහට ඉන්නවා. Ruwan මොකක් කරේ තව කියන්න ඇඩ් කරන්න තියෙනවද මේ මයික් එක අතර ගත්තා. ඉතින් ඇත්තටම බොහොම මාර සුහද විදියට ප්‍රොසෙස් එක කරපු දෙන්නෙක්. ඉතින් මම මාර විදියට කියන අපි මාර එන්ගේජ්මන්ට් එකක් තිබ්බා නේද? ඇවිල්ලා මාවත් යන්න ඉස්සෙල්ලත් ඇත්තටම ඔයගොල්ලෝ ඇවිල්ලා හම්බ වෙන්න ආවා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට හිතෙනවා නම් තව කෙනෙක්ට ෂෙයා කරලා ඒගොල්ලන්ට දෙයක් ලබා ගන්න පුළුවන්, දෙයක් ඉගෙන ගන්න පුළුවන් කියලා අනිවාර්යෙන් ෂෙයා කරන්න යාළුවොත් එක්ක. අපේ YouTube එකට subscribe කරන්න, Facebook වල අපි follow කරන්න. ඉතින් අපි විශේෂයෙන්ම නිව්සීලන්ත යන්න ඉන්නවා නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් අපිව contact කරන්න. අපි ඔයගොල්ලන්ගේ process එකත් බොහොම හොඳ විදියට අපි කරන්න. ඉතින් thank you very much වීඩියෝ එක බැලුවට. දැනට සමු ගන්නවා සුබ දවසක්.